කලිනට ජංක්ෂන් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපේ මුස්ලිම් යාළුවන්ගේ රාමදාන් නෝම්බි කාලේ ඉවර වෙලා අලුත් අවුරුද්ද උදා වෙලානේ දැන් තියෙන්නේ. ඒක කටාවල කොහොමද සමරන්නේ කියලා තමයි අද ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. කටාර් රටට ආවේනික වෙච්ච සංස්කෘතිකාංග වගේම ලෝකෙ තියෙන හොඳම ෆයර්වර්ක් ෂෝ එකක් ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන්. එහෙනම් එන්නකෝ මේ පැත්තට. අද යන් අපිත් එක්ක කටාවල ඊද් සමරන්නේ කොහොමද කියලා බලන්න. අද අපි ඇවිත් ඉන්නේ කටාරා කල්චරල් විලේජ් එකට. මේ වගේ තැන් කිහිපයකම ඊද් උත්සව සමරනවා. මේ ඉස්සරහා තෑගි පෙට්ටියක් වගේ ඔයාලට පේන්නේ මොකක් කියලාද හිතන්නේ? මේ පොඩි ළමයින්ට වෙන් වෙච්ච මෝල් එකක්. මේ විදියට තමයි කටාරා කල්චරල් විලේජ් එකේ ඉස්සරහා ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඔන්න ඔහොම තමයි අපේ ගෙදර අය ෆොටෝස් වලට ඉන්නවා කියලා හිතාගෙන වීඩියෝ වලට ඉන්නේ. බලන්නකෝ අපේ වෙසක් උත්සව වගේ නේද ගොඩාක් ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා. මේ විදියට ගොඩාක් මෙයාලා ඩෙකොරේට් කරලා තියෙන්නේ හඳයි තරුවයි. එයාලා හඳ බලලානේ මේ අවුරුද්ද සමරන්නේ. එන්නකෝ අපිත් එක්ක ඉස්සරහට මේ ලස්සන බලාගෙන ඇවිදගෙන යමු. මෙන්න මේ විදියට තමයි අපේ ගෙදර ඉන්න චූටි මැඩම් ෆොටෝස් වලට පෝස් කරන්නේ. කටාවල මේ ඊද් උත්සවය යාලා ගොඩාක් උත්කර්ෂවත් විදියට සමරනවා. මේ විදියට මුළු රටම ඩෙකොරේට් කරලා තමයි තියෙන්නේ මේ දවස්වල. හරියට නිකන් අපේ වෙසක් උත්සව කාලේ වගේ තමයි. මේ විදියට කටාර කල්චරල් විලේජ් එක ඇතුළට යනකොට මේ වගේ පොඩි පොඩි කඩ දාලා එක එක විදිහේ කෑම වර්ග, සෙල්ලම් බඩු, එක එක පර්ෆියුම් වර්ග ගොඩාක් විකුණන්න තියෙනවා. මෙතනින් ගොඩක් එයාලගේ අරාබි කෑම වගේම පොප්කෝර්න්, පොඩි ස්නැක්ස් වර්ග වගේ දේවලුත් ගන්න පුළුවන්. මේ තියෙන්නේ අරබි ක්‍රේප් එක. මේක යාලා නටෙල්ලා දාලා වගේම බිත්තරයි චීසුයි දාලාත් හදනවා. හරිම රස කෑමක්. හරියට අපේ බිත්තර අප්ප වගේ. මේ තියෙන්නේ කටාර කල්චරල් විලේජ් එකේ කෙරවලටම ආවට පස්සේ බීච් එකත් එක්ක තියෙන ඒරියා එක. මෙතන තමයි අද අපිට මල් වෙඩි සංදර්ශනයක් බලා ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ කටාර් ජාතිකයන්ගේ සංස්කෘතිකාංගයක්. එහෙනම් ඒක බලලා ඉන්නකෝ.
මෙතන අප්‍රිකන් ජාතිකයන් විසින් ඉදිරිපත් කරපු නර්තනයක් තමයි තියෙන්නේ. ඔයාලට ඒකත් බලන්න එකතු කරා. Remember that you go to www.djerica.com. මේ දවසේ ඇවිල්ලා ඉන්න පොඩි ළමයින්ට දෙන්න තමයි මේ තෑගි තියෙන්නේ. එහෙනම් දැන් මේ හැමෝම බලන් ඉන්නේ මල්වැඩි සංදර්ශනය පටන් ගන්නකම්. මේක ලෝකයේ හොඳම තියෙන මල්වැඩි සංදර්ශනයක්. එහෙනම් ඔයාලටත් ඒක නිදහසේ බලන්න දෙන ගමන් මම මේ වීඩියෝ එකකින් සමුගන්නවා. මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරන් මම ආයෙත් නම් ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක ඉවරනකන් අරපුවාට.